තෙරුවන් සරණයි. ගෞරවනීය මහා සංඝරත්නයන් සමාව අවසර ශ්‍රද්ධා බුද්ධි සම්පන්න කාරුණික පින්නතුනි, විනය පිටක අධ්‍යයනය පාඩම් මාලාවේ අවසාන වීඩියෝ අපි අවසන් කළේ මහා වග්ගපාළියේ මහා කන්දකේන ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුද්ධ රාජ්‍යයට පැමිණිලා ඉන් අනතුරුව සද්දිනක් විවේක සුවයෙන් විමුක්ති සුව විඳිමින් එකම පල්ලංකයෙන් වැඩ සිටිනවා. 7 වෙනි දවසේ රාත්‍රියේ ප්‍රථම යාමය තමන් වහන්සේ විසින් අවබෝධ කොටගත් වූ ඒ උතුම් පටිච්ච සමුප්පාද ධර්මය අනුලෝම වශයෙන්ුත් පටිලෝම වශයෙන්ුත් මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කර අවසානයේදී තථාගතයන් වහන්සේ යදා හවේ පාතු භවಂತಿ ධම්මාදී වශයෙන් උදාන ගාථාවක් දේශනා කරනවා. ඒ බව තමයි මහා වග්ගපාළිය සඳහන් කරන්නේ. අතකෝ භගවා ඒතමත්තං විදිත්වා තායං වේලායන් ඉමං උදානං උදානේසි යනුවෙන්. ඒ ගාථාව තමයි යදා හවේ පාතු භවಂತಿ ධම්මා ආතාපිනෝ ජායතෝ බ්‍රාහ්මනස්ස අතස්ස කංඛා වපයන්ති සබ්බා යතෝ පජානාති සහේතු ධම්මං කියන මෙන්න මේ ගාථාව. එතකොට මේ කාරණය පිළිබඳව පැහැදිලි කරනු ලබන අට කතාවේ කියවෙනවා. ඒතමත්තං විදිත්වාති. ඒතමත්තං විදිත්වා යනු යයන් අවිජ්ජාදි වශයෙන් සංඛාරාදිකස්ස දුක්ඛඛන්දස්ස සමුදයෝච අවිජ්ජා නිරෝධාදි වශයෙන්ච නිරෝධෝ හෝති इति උත්තෝ සබ්බාකාරේන ඒතමත්තං විදිත්වා. ඒතමත්තං විදිත්වා යනු යම් මේ අවිද්‍යාදී හේතු ධර්මයන්ගේ වශයෙන් සංස්කාරාදී ඵල ධර්මයන් සංඛ්‍යාත දුක්ඛ ස්කන්ධයන්ගේ සමුදය නැත්තම් පහළ වීම, ඇතිවීම, ඉපදීම සිද්ධ වන්නේද එකී කාරණයක් අවිජ්ජා නිරෝධාදී වශයෙන්ච නිරෝධෝ හෝති. අවිද්‍යාදී ප්‍රත්‍ය ධර්මයන් නැසීමෙන් එකී සංස්කාරාදී දුක්ඛ ස්කන්ධ සංඛ්‍යාත ඵලය නිරුද්ධ වෙන බවත් කියන යම් කාරණයක් මේ අනුලෝම පටිච්චසමුප්පාදයෙන් සහ පට්ලෝම පටිච්චසමුප්පාදයෙන් ප්‍රකාශ කරන ලද්දේද සබ්බාකාරේන ඒතමත්තං විදිත්වා සර්වාකාරයෙන් ඒ කාරණේ පිළිබඳව දැන අபிසම්බුද්ධිත්වා හැමනේ මේ තථාගතයන් වහන්සේ මේ කාරණේ අවබෝධ කොටගෙන අවසానයි. නැවත මෙනෙහි කිරීම තුලින් දැන නැත්නම් මානසිකාර කොට කියන එක තමයි විදිත්වා කියලා කියන්නේ. තායං වේලායන්ති. තායං තස්ස අත්තස්ස විදිත වේලායන්. තායං වේලායන් කියන්නේ මේ අර්ථය දැනගත් අවස්ථාවේදී මානසිකාර කිරීම තුලින් ඒ කියන්නේ රාත්‍රියේ ප්‍රථම යාමය ගෙවි යති ඉමං උදානං උදානේසීති ඉමං තස්මින් විදිතේ යත්තේ හේතුනෝච හේතු සමුප්පන්න ධම්මස්සච පජානනාය ආනුභාව දීපකං යදා හවේ පාතු භවಂತೀති ආදිකං සෝමනස්ස යුත්ත ඥාන සමුට්ඨානං උදානං උදානේසි අත්තමන වාචං නිච්චාරේසීති උත්තං හෝති කියලා සඳහන් කරනවා. ඉමං උදානං උදානේසි කියන්නේ
මෙන්න මේ ගාථාව තස්මින් විදිතේ යත්තේ ඒ මෙනෙහි කිරීම තුල අනුලෝම පටිච්ච සමුප්පාද පටිලෝම පටිච්ච සමුප්පාද කියනවා මේ පටිච්චසමුප්පාද ණය දෙක මෙනෙහි කොට දැන අවසන් වූ මොහොතේදී හේතුනෝච අවිද්‍යාදී හේතු ධර්මයන්ගේද හේතු සමුප්පන්න ධම්මස්සච ඒ හේතුන්ගේ ඒ හේතුන් කරන කොටගෙන උපන්නා වූ ධර්මයන්ගේද ඒ කියන්නේ ඵල ධර්මයන්ගේද පජානනාය ආනුභාව දීපකං දැනගැනීමේ ආනුභාවය යම් කිසි පුද්ගලයෙකු මේ පටිච්චසමුප්පාදය නම් වූ ධර්මයේ මේ ණය ක්‍රම දෙක යටතේ දැනගත්තේ නම් එහි ආනුභාවය ප්‍රකාශ කිරීමට යදාහවේ පාතු භවಂತಿ ආදිකං මේ යදාහවේ පාතු භවಂತಿ ආදී කොට ඇති සෝමනස්ස යුත්ත ඥාන සමුට්ඨානං උදානං උදානේසි සෝමනස්ස සහගත ඥානෙන් උපන්නා වූ ඒ කියන්නේ සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත අසංකාරික කුසල චිත්තයකින් මේ උදාන වාක්‍ය දේශනා කළා. අත්තමන වාචන් නිච්චාරේසීති අත්තං හොති. මොකද්ද මේ උදානයක් කියන්නේ? අත්තමන වාචන් සතුටු ප්‍රකාශයක්. ප්‍රකාශ කළා කියන එකයි අර්ථය කියලා අටුවාචාර්ය මහන්සේ පැහැදිලි කරනවා. ඉන් අනතුරුව මේ යතාහවේ පාතු භවಂತಿ ධම්මා කියන ගාථා රත්නෙහි තං උදාන වාක්‍යෙහි අර්ථය අටකථාචාර්යින් වහන්සේ මෙන්න මේ විදිහට පැහැදිලි කරනවා. යතාහවේති යදාහවේ anu යස්මින් හවේ කාලේ යදාහවේ කියලා කියන්නේ යම් ඒ කාලයක පාතු භවಂತಿති uppajjanti පාතු භවಂತಿ කියලා කියන්නේ උපදී කියන අර්ථය. ධම්මාති ධම්මා කියලා කියන්නේ අනුලෝම පච්චයාකාර පටිවේද සාධකා බෝධිපක්ඛිය ධම්මා. අනුලෝම පටිච්ච සමුප්පාදය ප්‍රතිවේද කිරීමට උපකාර වන්නා වූ හේතු වන්නා වූ සතර සතිපට්ඨානය සතර සම්‍යක් ප්‍රදාන වීරිය සතර ඉරිදිපාද පංච ඉන්ද්‍රිය පංච බල සත්ත බොජ්ජංග සහ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන මෙන්න මේ බෝධිපාක්ෂික ධර්ම තමයි යදාහවේ පාතු භවಂತಿ යදාහවේ පාතු භවಂತಿ ධම්මා කියලා සඳහන් කරන්නේ කියලා. මේ යම් අවස්ථාවක මේ අනුලෝම පටිච්ච සමුප්පාදය අවබෝධ කර ගැනීම පිණිස උපකාර වෙන බෝධිපාක්ෂික ධර්ම 15 වේද කියන අර්ථය. හැබැයි තවත් අර්ථයක් මෙහි දෙන බව අටුවාචාර්යින් වහන්සේ පැහැදිලි කරනවා. ඒ තමයි අතවා පාතු භවಂತಿති ප්‍රකාශෙන්ති. පාතු භවಂತಿ කියලා කියන්නේ යමක් අඳුරේ තිබුණු දෙයකට පහනක් දැල්වීමෙන් ප්‍රකට වෙන්නා වගේ ප්‍රකට වීම ප්‍රකාශ වීම පැහැදිලි වීම කියලා කියනවා. අபிසමය වශයෙන් බ්‍යත්තා පාකටා හොಂತಿ. අවබෝධ කර ගැනීම වශයෙන් ඒ කියන්නේ මාර්ගඥානයෙන් අවබෝධ කර ගැනීම වශයෙන් චතුරාර්ය සත්‍ය ධර්මය මේ කරුණු බ්‍යත්තා පාකටා හොಂತಿ. මෙම කරුණු
ව්‍යත්තා පාකටා හොන්ති කියලා කියන්නේ මෙතන ව්‍යත්තා කියන්නේ ප්‍රකාශ වුණා, ප්‍රකට වුණාද. ධම්මාති ධම්මා යනු චතුරාර්ය සත්‍ය ධම්මා, චතුරාර්ය සත්‍ය ධර්මයයි කියලා කියනවා. එතකොට යථා හවේ පාතු භවಂತಿ ධම්මා කියන මේ පාඨයේ අර්ථ දෙකක් තියෙනවා. එකක් තමයි මේ අනුලෝම පටිච්චසමුප්පාද ධර්මයේ ප්‍රතිවේදයට හේතු වුණා වූ බෝධිපාක්ෂික ධර්ම යම් අවස්ථාවක පහළ වුණාද කියන අර්ථය එකක්. අනික් අර්ථය තමයි චතුරාර්ය සත්‍ය ධර්මය ප්‍රකට වීම, පැහැදිලි වීම, ප්‍රකාශ වීම යම් අවස්ථාවක සිද්ධ වුණාද කියන අර්ථය. ඊට පස්සේ ආතාපිනෝ ජායතෝ බ්‍රාහ්මනස්ස කියන පදයේ අර්ථය ආතාපෝ උච්චති කිලේශ සන්තාපනට්ඨේන විරියං. ආතාපෝ කියලා කියන්නේ කෙලෙස් තවන්නා වූ අර්ථයෙන් වීරියට නමක්. තාප කියලා කියන්නේ තවනවත්නේ. ආතාප කියන්නේ යමක් තවනවා. දැන් ඔය ලන්ච් සීට් එහෙම පාවිච්චි කරාට ඉස්සර අදටත් කෙසෙල් ගස් තියෙනවා නම් අපි කෙහෙල් කොලයක් කපලා ගින්නේ තවනවා. තවලා ඒ අරගන්නවා බත් උතන්න. ඒ වගේ ගින්නට යමක් ඇල්ලුවා මෙහි අර මුල් ස්වරූපයේ දරදඬු බව නැති වෙලා යනවා. ඒ වගේ ක්ලේශ ධර්මයන් තවන්න පුළුවන්. එහි බලය රහිත කරන්න පුළුවන්. එහි බලය කඩා බිඳ දමන්න පුළුවන්. යෝධයෙක් බඳු දෙයක්, ශක්තියක් අප සතුව තියෙන. ඒ තමයි වීරිය. ආතාප කියලා කියන්නේ අන්නේ වීරිය. ආතාපිනෝ කියලා කියන්නේ සම්මප්පදාන විරියවතෝ. ඒ වීරියෙන් යුක්ත පුද්ගලයා තමයි ආතාපිනෝ කියන්නේ. ඔහු හතර ආකාරයක වීරියක් දරනවා. ඒ තමයි නූපන් අකුසල් නූපදවන්න වීරියක් ඔහු තුල තියෙනවා. උපන් අකුසල් දුරු කරන්න ඔහුට වීරියක් තියෙනවා. නූපන් කුසල් උපදවන්න වීරියක් ඔහුට තියෙනවා. උපන් කුසල් දියුණු කරන්න වීරියක් ඔහුට තිබෙනවා. මේ කියන සතර සම්‍යක් ප්‍රධාන වීරියෙන් යුක්ත පුද්ගලයා හඳුනනවා ආතාපිනෝ කියලා. ජායතෝති ආරම්මනූපනිජ්ජාන ලක්කනේනච ලක්කනූපනිජ්ජාන ලක්කනේනච ජානේන ජායන්තස්ස. ආරම්මනූපනිජ්ජාන ලක්කනේනච ජානේන කියලා කියන්නේ සමත භාවනාව. සමත භාවනාවේදී අපි කිසියම් අරමුණක් ස්කන්ධ ආයතන ධාතු වශයෙන් හෝ එහි ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන වශයෙන් හෝ මෙනෙහි කරන්නේ නැහැ. උදාහරණයක් හැටියට ගත්තොත් පඨවි කසිනය ගත්තාම පඨවි කසින මණ්ඩලය එහි ඇති වර්ණය හෝ එහි ඇති කක්කල ලක්ෂණය හෝ මේවා අපි මෙනෙහි කරන්නේ නැහැ. එහි ඇති අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණ අපි බලන්නේ නැහැ. පඨවි කසිනය කියන කසින නිමිත්ත, කසින මණ්ඩලේ කසින නිමිත්ත කියන සම්මුති පඨවියට අපි නැවත නැවත මෙනෙහි කිරීම වශයෙන් ලං වෙනවා. ඒ කියන්නේ නිරන්තරයෙන් චිත්තසංතානයේ මානසිකාරයන් පවත්වනවා. අර පඨවි සංඥාවෙහිම. ඉන් පරිබාහිර
අරමුණුගෙන චිත්ත වීති පැවැත්වීම එන්න අඩු කරනවා අපි. මේන් අපි බාහිර ලෝකයෙන් ඉවත් වෙලා අරමුණට ලං වෙනවා. ඒ අරමුණෙහි ලං වෙනකොට මේ අරමුණ අපිට පරිකර්ම නිමිත්ත වෙනුවට උග්ඝහ නිමිත්ත මතුවෙනවා. ඒ උග්ඝහ නිමිත්ත තුල තව තවත් ලං වෙනකොට උග්ඝහ නිමිත්තට තව තවත් ලං වෙනකොට පටිභාග නිමිත්ත පහළ වෙනවා. පටිභාග නිමිත්ත ගැන තව තවත් මනසිකාර කරනකොට අපි අර්පණා ප්‍රාප්ත මහග්ගත සිත උපදවා ගන්නවා. මේකට කියන ආරම්මන උපනිඥාන භාවනාව නැත්නම් සමත භාවනාව කියලා. ලක්ෂණ උපනිඥාන භාවනාවේදී කරන්නේ මේ කසින මණ්ඩලය අරමුණු කරගෙන භාවනා කළ තැනැත්තා කල්පනා කරනවා දැනගන්නවා ධානයෙන් නැගිටලා මේ පටිභාග නිමිත්ත අරමුණ. ඒ අරමුණට සිත නැං වූ යමක් තියෙනවද? ඒ විතක්කය. ඒ අරමුණට සිත ඒ අරමුණෙහි සිත හැසිරුණා ඒ විචාරය. ඊට පස්සේ ප්‍රීතියක් ජනනය වුණා. එහින් ඒ ප්‍රීතිය සුවයක් තිබුණා නම් එතන එක සුවය. ඒකාග්‍රතාවයක් එකඟ වීමක් හිතේ තිබුණා නම් සමාධියක් හිතේ තිබුණා නම් ඒක ඒකාග්‍රතාවය. මේ සියල්ල පහළ වෙන්නට උපකාර වුණු දැනීම විඥානය. මේ ඥානය කියන්නේ මේ චිත්ත චෛතසික ධර්මයන්ගේ පහළවීම. ඒ සත්වයේ පුද්ගලයේ පහළවීමක් නෙමෙයි. මේ විතක්කේ මෙන්න මේ ලක්ෂණයෙන්, මේ ਵਿਚාරයේ මේ ලක්ෂණයෙන්, මේ පීතිය මේ ලක්ෂණයෙන්, මේ සුඛය මේ ලක්ෂණයෙන්, මේ සමාධිය මේ ලක්ෂණයෙන් යුක්තයි. මේ විඥානයේ මේ ලක්ෂණයෙන් යුක්තයි. මේ ධර්ම එකිනෙකාගෙන් මේ ලක්ෂණයන්ගෙන් රසයෙන් පච්චුපට්ඨාන වශයෙන් පදට්ඨාන වශයෙන් වින් වෙනවා. වින් වූ ධර්ම සමූහයක් එකට පහළ වෙනවා. නැතුව සත්වයක් පුද්ගලයෙක් නෙමෙයි. මේ ධර්ම පහළ වෙන්නේ අර අරමුණ නිසායි. ආරම්මණය ප්‍රත්‍ය කොටගෙනයි. ඒ ආරම්මන ප්‍රත්‍ය නැති කලෙහි මේ ධර්ම පහළ වෙන්නේ නෙමෙයිව පටිච්ච සමුප්පන්නයි. ඇති වෙනවා නැති වෙනවා. ඒ ඇතිවීම නැතිවීම මෙනෙහි කරන්නා වූ සිතත් නැති වෙනවා. ඒ දැනගන්නා වූ සිතත් නැති වෙනවා. එහෙමනම් මේ ධර්ම කිසි එකක් නිත්‍ය නැහැ, අනිත්‍යයි. අනිත්‍ය භාවයෙන් පෙළෙන නිසා දුකයි. හරයක් සාරයක් ලෙස ගත හැකි දෙයක් නැහැ. මමය, මගේ ආත්මයයි කියා දකින්න පුළුවන් දෙයක් මේ තුල ඇත්තේ නැහැ. ඒක නිසා අනාත්මයි. මෙසේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් තිලකුණු දකිනවා. මේ විදිහට අරමුණට ලංවීම වෙනුවට අරමුණෙහි යම් ලක්ෂණයන්ට ස්වභාව ලක්ෂණය, සංකත ලක්ෂණය, සාමාන්‍ය ලක්ෂණය කියන මේ ලක්ෂණ තුනට ලං වෙනවා. ස්වභාව ලක්ෂණ කිව්වේ ඒ අරමුණගෙන ඇතිවෙන්නා වූ චිත්තචෛසික ධර්මාදී ඇතිවෙන්නා වූ ඒ මොහොතේ චිත්තචෛසික ධර්මයන් ඇසුරු කරන රූපවල පවතිනා වූ ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන යනා වූ මේ කරුණු හඳුනන අපි ස්වභාව ලක්ෂණ එක දේවල් වලට අයිති තම තමන්ගේ ලක්ෂණ මේවා දැනගන්නවා. ඒ හතරෙන් ඇත්තටම ස්වභාව ලක්ෂණ වෙන්නේ තම තමන්ට අයිති ස්වභාව කියන එක. ඊට පස්සේ සංස්කාරයන්ගේ ලක්ෂණය තීනිමානි භික්කවේ සංකතස්ස සංකත ලක්ෂණානි කතමානි තීනි උපාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති ඨිතස්ස අඤ්ඤ තත්තං. මෙන්න මේ විදිහට දේශනා කරපු
හේතු ප්‍රත්‍යයෙන් හටගත් යම් ධර්මයක තියෙන ලක්ෂණ තුනක්. උපාදයක් තියෙනවා, තිතියක් තියෙනවා, භංගයක් තිබෙනවා. මෙන්න මේ ලක්ෂණ තුන දකිනවා. තවත් එහාට ගියාම මේ ලක්ෂණ අවබෝධ කරන්නා වූ යම් ධර්මයක් තියෙන එයත් අනිත්‍යයි ආදී වශයෙන් මෙනෙහි කිරීම තුළ මේ සංස්කාරයන් සැබවින්ම අනිත්‍ය දෙයක් කියන බිඳෙන දෙයක්, తాවකාලික දෙයක් වශයෙන් දකිනවා. ඒක කියන අනිත්‍ය ලක්ෂණය. ඒක සියලු සංස්කාරයන්ට පොදුයි අනිත්‍ය ලක්ෂණය. ඊළඟට දුක්ඛ ලක්ෂණය. නිස්සාර ස්වභාවයේ වෙතින. අනිත්‍යත්වයෙන් පීඩා විඳින ගතිය. ඊළඟට අනාත්ම ලක්ෂණය. ආත්මයක් කියලා, මම කියලා මේ දේ තමයි මම වෙන්නේ කියලා ගන්න පුළුවන් සාරයක්, ආත්ම බවක් නැති හිස් බව කියන මේ අනාත්ම ලක්ෂණය කියන මෙන්න මේ ලක්ෂණ තුනට කියන පොදු ලක්ෂණය කියලා. මේ ස්කන්ධ ආයතන ධාතුන්ගේ තියෙන මෙන්න මේ ස්වභාව ලක්ෂණ, සංකත ලක්ෂණ සහ සාමාන්‍ය ලක්ෂණ නැත්නම් පොදු ලක්ෂණ කියන මෙන්න මේ ලක්ෂණයන්ට ලං වෙලා බලන භාවනා ක්‍රමය හඳුන්වනවා විපස්සනාව කියලා. ආරම්මන උපනිඥාන භාවනාව තුලත් తాවකාලිකව නමුත් විස්කම්බන වශයෙන් තමන්ට ප්‍රතිපක්ෂ වූ ක්ලේශ ධර්ම යටපත් කිරීමක්, ඊට පහර දීමක්, ඒවත් ඇවීමක් සිද්ධ වෙනවා. ඒක නිසා පච්චනීක ධම්මේ ජාපෙන්තිති ඥානං කියලා ප්‍රතිපක්ෂ ධර්ම දවන තවන නසන නිසා ඥාන කියලා හඳුන්වන්න පුළුවන්. ලක්කන උපනිඥාන භාවනාවත් ක්ලේශ ධර්මයන් සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය කරන්න උපකාර වෙන තදංග ක්ලේශ ප්‍රහාණ ගුණයකින් යුක්ත. ඒ ප්‍රත්‍ය කොටගෙන තමයි මතු සමුච්ඡේද වශයෙන් ඒ ක්ලේශ ධර්මයන් ඒ මාර්ගඥානයන්ගෙන් ප්‍රහාණය කරන්නේ. ඒක නිසා ලක්කන උපනිඥාන භාවනාව නැත්නම් විපස්සනා භාවනාවත් පච්චනීක ධම්මේ ජාපෙන්තිති ඥානං කියන විදිහට ප්‍රතිපක්ෂ ධර්ම නසනාර්ථයෙන් තවනාර්ථයෙන් ඥාන නම් වෙනවා. මේ කියන ජායතෝ කියන්නේ මෙන්න මේ කියන සමත භාවනාවෙන් විපස්සනා භාවනාවෙන් කියන මේ දෙආකාර භාවනාවන්ගෙන් යුක්ත පුද්ගලයාට කියන අර්ථයයි. බ්‍රාහ්මනස්සාති. බ්‍රාහ්මණ කියලා කියන්නේ බහිත පාපස්ස කීනාසවස්ස. ලෝකේ සම්මත බ්‍රාහ්මණ කියලා කුලයක් තියෙනවා. ඒ බ්‍රාහ්මණ කුලයේ උපන් පුද්ගලයෝ නෙමෙයි මෙහි අදහස් කරන්නේ. මෙහි බ්‍රාහ්මනස්ස කියලා කියන්නේ පව් බැහැර කරපු ලාමක ධර්ම සිතේ පහළ වෙන ලාමක ධර්ම නැත්නම් අකුසල ධර්ම බැහැර කර උත්තමයන් වහන්සේ කියන්නේ දස සංයෝජනයන් ප්‍රදාන කොට ඇති 1500ක් පමණ සියලු ක්ලේශ ධර්මයන් ਸਰවාකාරයෙන් ප්‍රහාණය කරපු කීනාශ්‍රවයන් වහන්සේ. එතකොට කීනාශ්‍රවයන් වහන්සේ කිව්වහම සම්මා සම්බුදුරජාණන් වහන්සේ, පසේ බුදුරජාණන් වහන්සේ, රහතන් වහන්සේ කියන මේ කීනාශ්‍රවයන් වහන්සේලා තුන් නමම එතනින් කියවෙනවා. ඊළඟට සඳහන් වෙනවා අතස්ස කංකා වපයන්ති. මේ විදිහට කටයුතු කිරීම නිසා මේ බ්‍රාහ්මණයා තුල නැත්නම් කීනාශ්‍රවයන් වහන්සේ රහතන් වහන්සේ තුල මොකද්ද වෙන්නේ? කංකා වපයන්ති. අතස්ස ඒවම් පාතභූත ධම්මස්ස කංකා
වපයන්ති. මේ කියන විදිහට අනුලෝම පටිච්චසමුප්පාදය අවබෝධ කරවන්නා වූ බෝධිපාක්ෂික ධර්ම පහළ වීමත් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය පහළ වීමත් කරන කොටගෙන ඒ සඳහා සුදුසු මාර්ගය වූ ආතාපි කියන වීරියෙන් යුක්ත වීම, ජාය කියන්නා වූ සමත විපස්සනා වැඩිම කියන කරුණු සම්පාදනය වී තිබීම කරන කොටගෙන කාංකාවපයන්ති, සැක දුරු වෙනවා. සබ්භාති යා ඒතා කෝනුකෝ බන්තේ පුසතීති නෝ කල්හෝ පඤ්ඤෝති භගවා අවෝච ආදිනා තථා කතමන්නකෝ බන්තේ ජරා මරණං කස්සච පනිදං ජරා මරණන්ති නෝ කල්හෝ පඤ්ඤෝති භගවා අවෝච ආදිනාචනයේන පච්චයාකාරේ කාංකාවුත්තා යාච පච්චයාකාරස්සේව අපටිවිද්දිත් සමාවෙන්න අපටිවිද්දත්තා අහෝසින්නුකෝහං අතීතමද්දානන්ති ආදිකා සෝලස කංකාගතා තා සබ්බා වපයන්ති අපගච්ඡanti නිරුච්ඡanti. ඒ කියන්නේ අතස්ස කංකා වපයන්ති සබ්බා කියලා සඳහන් කළේ. සර්වාකාරයෙන් කිව්වහම මොනවද මේ සියලු ආකාරයක කියන්නේ? යම් මේ අවස්ථාවල සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේගෙන් කෙනෙක් අහනවා ස්වාමීනි කවරෙක්ද ස්පර්ශ කරන්නේ? නෝ කල්හෝ පඤ්ඤෝති භගවා වෝච. ඒක සුදුසු ප්‍රශ්නයක් නෙමෙයි කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. කවරෙක්ද මේ ස්පර්ශය සිද්ධ කරන්නේ කියලා තථාගතයන් වහන්සේට පැහැදිලි කරන්න පුළුවන් කමක් නෑ. එය වැරදි මඟ පෙන්වීමක් බවට පත් වෙන නිසා. මොකද දැන් අපි සඳහන් කරනවා චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං තින්නං සංගති පස්සෝ. චක්කු ප්‍රසාද රූපය තියෙනවා. ඒ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දෙයක්. රූප තියෙනවා. ඒවා හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේවල්. මේ චක්කු ප්‍රසාදයේ තුල මත යම් රූප සමූහයක් ආපాతගත වෙනවද? ඒ නිසා චක්කු විඥානය පහළ වෙනවා. මේ වෙන්වෙන් වූ ධර්මතා තුන එකට සම්බන්ධ කරපු යම් ශක්තියක් තියෙනවද? ඒ ස්පර්ශයයි. ඒ ස්පර්ශය සකස් වෙන්නේ මේ කර්ම තුන නිසා. ඒ කර්ම තුන නිසා මේවා ස්පර්ශ වෙනවා. මේවා එක්වීමක් සිද්ධ වෙනවා. ඒවා එක්වීම නිසා මේ ස්පර්ශය මේ අන්‍යෝන්‍ය වශයෙන් මේ ප්‍රතිබද්ධව මේවා හේතු ප්‍රත්‍ය වශයෙන් හේතුඵල වශයෙන් පහළ වෙනවා. ඒ කාරණය පැහැදිලි කරන්න පුළුවන් තථාගතයන් වහන්සේට. කෙනෙක් නොමකට ගෙනියන්නේ සාස්වත වාදයට හෝ උච්ඡේද වාදයට. නමුත් ස්වාමීනි කවුද ස්පර්ශ කරන්නේ කියලා අහුවාම ස්පර්ශ කරන පුද්ගලයෙක් දක්වන්න බැරි නිසා තථාගතයන් වහන්සේ නිහඬ වෙනවා. ඊට පස්සේ ඒ වගේම කතමන්නකෝ බන්තේ ජරා මරණං. ස්වාමීනි මේ ජරා මරණය කුමක්ද? කස්සච පනිතං ජරා මරණං. කාටද මේ ජරා මරණ පවතින්නේ කියලා. ජරා මරණ මෙන්න මේ පුද්ගලයාට වෙනවා කියලා පරමාර්ථ වශයෙන් දක්වන්න පුළුවන් කමක් නැහැ. ඒක නිසා නෝ කල්ලෝ පඤ්ඤෝති භගවා වෝච. ඒක සුදුසු ප්‍රශ්නයක් නෙමෙයි. මේ ආදී වශයෙන් පටිච්ච සමුප්පාදය පිළිබඳව යම් ආකාරයක සැකයක් පවතිනවා නම් එන්නේ සැක. ඒ වගේම යාච පච්චයාකාරස්සේව අපටිවිදිතත්තා. මේ පටිච්චසමුප්පාද ධර්මය නොදැනීමම නිසා අහෝසින්නුකෝ අහං අතීත මද්දම්ම
මං අතීතයේ හිටියාද ආදී වශයෙන් කෙනෙකුට සැක ඇති වෙන්න පුළුවන්. එහෙම සැක 16ක් පිළිබඳව සඳහන් වෙනවා ත්‍රිපිටකයේ තුල සෝලසාකාර සැකය කියලා අපි සඳහන් කරනවා. සිසින් ගත්තාම මජ්ක්‍ධිම නිකායේ සබ්භාසව සූත්‍රයේ සඳහන් වෙනවා. සෝ එවං අයෝනිසෝ මනසිකරෝති අහෝසින් නුකෝ අහං අතීත මද්දානං. මං අතීතේ සිටියද අතීත කාලේ හිටියද නනුකෝ අහෝසි අතීත මද්දානං. මං අතීත කාලේ හිටියේ නැද්ද? කින්නකෝ අහෝසින් අතීත මද්දානං. මං අතීතේ හිටියානම් කවරෙක්වද හිටියේ? කතන්නකෝ අහෝසින් අතීත මද්දානං. අතීතේ මම කොහොමද හිටියේ, මොන වගේ ස්වභාවයකින්ද? කිං උත්වා කිං අහෝසිනුකෝ අහං අතීත මද්දානං. අතීතේ කවරෙක් වෙලා ඉඳලාද මේ විදිහට පත් උනේ කියලා අතීත අද්දේ පිළිබඳව ඔහුට උපදිනවා සැක 5ක්. අහෝසිනුකෝ අහං අතීත මද්දානං කියන්නේ පළවෙනි සැකය. නනුකෝ අහෝසින් අතීත මද්දානං කියන්නේ දෙවෙනි සැකය. කින්නකෝ අහෝසින් අතීත මද්දානං තුන්වෙනි සැකය. කතන්නකෝ අහෝසින් අතීත මද්දානං හතරවෙනි සැකය. කිං හුත්වා කිං අහෝසින් නුකෝ අහං අතීත මද්දානං පස්වෙනි සැකය. ඔය විදිහටම අනාගතය පිළිබඳව භවිස්සාමිනුකෝ අහං අනාගත මද්දානං. අනාගතයේ ඉඳීද? මරණයෙන් පස්සෙත් මම ඉඳීද? නනුකෝ භවිස්සාමි අනාගත මද්දානං. අනාගතේ එහෙම නැත්තම් ඉන්න එකක් නැද්ද? කින්නකෝ භවිස්සාමි අනාගත මද්දානං. මං අනාගතේ කවුරු වෙයිද? කතන්නකෝ භවිස්සාමි අනාගත මද්දානං. අනාගතේ මම මොන වගේ වෙයිද? කිං හුත්වා කිං භවිස්සාමි නුකෝ අහං අනාගත මද්දානං. අනාගත කාලෙදී මං කවරෙක් වෙලා කවරෙක් බවට පත් වේවිද? මේ විදිහට එතනක් තියෙනවා සැක 5ක්. ඊට පස්සේ ඒතරහිවා පච්චුප්පන්නං. දැන් මේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්තා වූ නැත්නම් වර්තමාන කාලය තුලත් ඒතරහිවා පච්චුප්පන්නං අද්දානං. දැන් මේ වර්තමාන කාලය ගැනත් අජ්ජත්තං කතං කති හෝති. තමා පිළිබඳව එහෙමද මෙහෙමද කියලා සැක තියෙනවා. කොහොමද? අහං නුකෝස්මි. ඇත්තටම මම ඉන්නවද? නොනුකෝස්මි නැත්තම් නැද්ද? කින්නකෝස්මි ඉන්නවා නම් කවුද? කතන්නුකෝස්මි කොහොමද? අයන්නකෝ සත්වෝ කුතෝ ආගතෝ. මේ දැන් ඉන්න මේ දකින්න ඉන්න සත්වෝ කොහේ ඉඳලාද ආවේ? ඒ කියන්නේ මරණයට පෙර ඉපදීමට පෙර කොහෙද ඉපදිලා හිටියේ? කොහෙන් චුත වෙලා මේ ලෝකවල ඉපදුනාද? සෝ කුහින් ගාමී භවිස්සතිති. මරණයෙන් පස්සේ ඒ සත්වයා කොහෙටද යන්නේ? එතන තියෙනවා සැක 6ක්. අහං නුකෝස්මි 1, නොනුකෝස්මි 2, කින්නකෝස්මි 3, කතන්නුකෝස්මි 4, අයන්නුකෝ සත්තෝ කුතෝ ආගතෝ 5, සෝ කුහිංගාමි භවිස්සති 6. එතකොට අතීත අධ්‍යය ගැන සැක 5ක්, අනාගත අධ්‍යය පිළිබඳව සැක 5ක්, සහ වර්තමාන අධ්‍යය පිළිබඳව සැක 6ක්. මේ විදිහට සැක 16ක් උපදිනවා
ඒ 16 උපදින්නේ සත්වයන්ට අයෝනිසෝ මනසිකාරය නිසා. ඒ කියන්නේ පටිච්ච සමුප්පාද ධර්මයේ අවබෝධ වෙන පරිද්දෙන් පටිච්ච සමුප්පාද ධර්ම අවබෝධය තුලින් ලත් ප්‍රත්‍යයෙන් දෙයක් මෙනෙහි කොට දකින්න බැරි කම නිසායි. නමුත් යම් කෙනෙක් මේ පටිච්ච සමුප්පාද ධර්මය අවබෝධ කරගන්නවා නම් කලින් සඳහන් කරපු ආකාරයෙන් මේ සඳහන් කරපු තා සබ්බා සියලු සැක වපයන්ති අපගච්ඡanti නිරුද්ධಂತಿ නැති වෙනවා පහ වෙනවා නිරුද්ධ වෙලා යනවා. කස්මා කුමක්කේින්ද යතෝ පජානාති සහේතු ධම්මන්ති. එකට හේතුව තමයි යම් හේකින් පැහැදිලි කරන්නේ යතෝ පජානාති සහේතු ධම්මං ආදී වශයෙන් යස්මා අවිජ්ජාදිකේන හේතුනා සහේතුකං ඉමං සංඛාරාදීන් කේවලං දුක්ඛක්ඛන්ධ ධම්මං පජානාති අඤ්ඤාති පටිවිජ්ජති इति. ඒ කියන්නේ කුමක් කරනකොටගෙනද මේ සැක දුරු වෙන්නේ? යම් හේකින් අවිද්‍යාදී හේතුන්ගෙන් ඒ හේතු සහිත හේතු රහිතව නෙමේ හේතු සහිතව පහළ වෙන මෙම සංස්කාරාදී ඵල ධර්මයන් හුදෙක් දුක්ඛඛන්ධ සමූහයක් පමණයි. මෙතන කරන්නෙක් කරවන්නෙක් විඳින්නෙක් විඳවන්නෙක් හැඳිනගන්නෙක් හැඳින ගන්නවන්නෙක් සකස් කරන්නෙක් සකස් කරවන්නෙක් දැනගන්නෙක් දැනගන්වන්නෙක් ඇති නැති බව. මෙහි ඇත්තේ හුදු සංස්කාර ධර්ම සමූහයක් පුංජයක් පමණයි. සුද්ධ සංඛාර පුංජෝ යන්නයිද සත්තුපලබ්බති. සංස්කාර ස්කන්ධ පංචකයක් විතරයි. සංස්කාර පුංජයක් පමණයි. සත්වයක් පුද්ගලයෙක් පැනවිය නොහැකි මේ හේතුඵල ධර්මයන් තුල ඒවා හේතුපටිච්ච සම්භූතං හේතුභංගා නිරුද්ධති හේතු ප්‍රත්‍යයෙන් ඇති කල්හි ඇති වෙලා හේතු නිරුද්ධත්වයේ නිරුද්ධ වෙලා යනවා. ඒක නිසා දුක්ඛ මේවහි සම්භෝති දුකක්මයි හටගන්නේ. දුක්ඛං තිට්ඨති වේතිච දුකක්මයි පවතින්නේ දුකක්මයි නැති වෙන්නේ. නාත්‍රඤ්ඤ දුක්ඛා සම්භෝති දුකෙන් තොර දෙයක් හටගන්නෙත් නෑ. නාත්‍රඤ්ඤ දුක්ඛා නිරුද්ධති දුකෙන් තොර දෙයක් ලෝකේ නිරුද්ධ වෙලා යන්නෙත් නැහැ. ලෝකේ ඔබ මම ඔහු ඇය කියා ඉපදුණු සියලු දේ දුක්ඛ ස්කන්ධයක්මයි. පවතින්නේ දුක්ඛ ස්කන්ධයයි. යම් දිනක නැති වෙන්නේ දුක්ඛ ස්කන්ධයයි. ඔබ සතුටු වෙන්න තරම් දෙයක් ලබන්නේ නැහැ. මොකද උපදින්නේ දුකක්. ඒ නැති උනායි කියලා ඔබට දුක් වෙන්න දෙයක් ඇත්තෙත් නැහැ. මොකද නැති උනේත් දුකක්. මෙන්න මේ කියන ධර්මය පජානාති දැනගන්නවා අඤ්ඤාති කියන්නේ ත්වේ වචනයක්මයි. දැනගන්නවා අවබෝධ කරගන්නවා පටිවිජ්ජති ප්‍රතිවේද කරනවා. මෙන්න මේ කාරණය තුල යම් කිසි පුද්ගලයෙක් මේ සැක සංකා දුරු කරනවාය කියලා පළවෙනි මේ ගාථාවෙන් තථාගතයන් වහන්සේ සතුටු ප්‍රකාශයක් උදාන වාක්‍යයක් හැටියට මේ ගාථාව දේශනා කළා කියලා අටකථාචාරීන් වහන්සේ පැහැදිලි කරලා දෙනවා මේ මහා වග්ගපාළීමේ සඳහන් වෙන ගාථාව.